පුරුෂයා භාර්යාවත් අතර සම්බන්ධතාවය ගැන ඊතරම්ම අවවාදයක් නැහැ. There's a reason for that. ඒට යම් හේතුවක් තිබෙනවා. In fact, the Lord even taught them that if a man was not happy with his wife, he could just divorce her and send her away. ඇත්තෙන්ම දෙවනාචය දෙගන්න ඔබ හැටියට මිනිසෙක් තම භාර්යාව සමග සතුටෙන් නැත්නම් ඒ භාර්යාව අත්හරින පවා ආඥා දීලා තිබුණා. And when they came to Jesus and asked him about this in Matthew chapter 19, මතෙව් 19 වෙනි පරිච්ඡේදයේ යේසුස් වහන්සේ වෙතට ඇවිත් ඔවුන් ඇසූ මොහොතේ මේ ගැන the Pharisees were always questioning Jesus. පරිසෙවරු නිතරම යේසුස් වහන්සේගෙන් ප්‍රශ්න අසමින් සිටියේ. And they asked him, Matthew 19:4, is it right for a man to divorce his wife? මතෙව් 19 3 වෙනි පදයේ ඒ අය ඇසුවා මිනිසෙක්ට තම ස්ත්‍රියව භාර්යාව දික්කසාද කිරීම හරිද කියලා. And he said, no. උන්වහන්සේ කිව්වා නැහැ. And they asked, why did Moses say, verse 7, you can write a certificate and send her away? ඒකෝට ඒගොල්ලෝ ඇහුවා එන ඇයි මෝසස් ඒ සෙනගට කිව්වේ ලිවිං පත්‍රයක් ලියලා ඇව පිට කර අරින්න පුළුවන් කියලා. And he gave a reason. එවිට උන්වහන්සේ ඒකට හේතුවක් කිව්වා. Because, verse 8, of the hardness of your heart. අටවෙනි පදයේ ඒ හේතුව සඳහන් වෙනවා නුඹලාගේ සිත් දැඩිකම නිසා එසේ මෝසස් දුන්නා කියලා අවවාද. So in that little expression we see the reason why all husbands and wives have problems. මේ කුඩා ඒ ප්‍රකාශනයෙන් අපි දකිනවා ඇයි බොහෝ පවුල් අතරේ පුරුෂයන් සහ භාර්යාවන් අතරේ ප්‍රශ්න ඇත්තේ කියලා. Hardness of heart. හදවතේ තදකම නිසා. If a man's heart is hard or a woman's heart is hard, they have very difficult time living together. මනුෂ්‍යයේ සිත දැඩි නම් එහෙම නැත්නම් භාර්යාවගේ සිත දැඩි නම් එකට ජීවත් වීම ඉතාමත් අපහසුයි. And in the Old Testament, everybody's heart was hard. පරණ නියුස්මේ හැම කෙනෙක්ගේම සිත් ඉතාමත් දැඩිව තිබුණේ. So there was always collision ඉතින් සෑම විටම ගැටීම් ඇති වෙනවා. between husband and wife. පුරුෂයන් සහ භාර්යාවන් අතර. And sometimes it would be so bad they would just divorce. සමහර අවස්ථාවලදී කොයිතරම් නපුරුද කිව්වොත් ඒ අය දික්කසාද වෙන තරමට. Now today we find even among Christians they have divorce. දැන් අපි ක්‍රිස්තියානි අය අතරේ පවා අපි දකිනවා දික්කසාද වීම. Why is that? ඇයි එහෙම වෙන්නේ? Exactly the same reason. ඒ හේතුවමයි පරණ නියුස්මේ තිබුණා. Their hearts are hard. ඔවුන්ගේ සිත් දැඩිකම නිසා. They are not born again. එය නැවත උත්පාදනය ලබලා නැහැ. When people are born again, මනුෂ්‍යයන් නැවත උත්පාදනය ලබන විට and the Holy Spirit fills them, ශුද්ධාත්මයන් වහන්සේගෙන් ඔවුන් පිරෙන විට their heart becomes soft. එයාගේ හදවත් ඉතාමත් මෘදු වෙනවා. So when a husband and wife are filled with the Holy Spirit, ඉතින් පුරුෂයෙක් සහ භාර්යාවක් ශුද්ධාත්මයෙන් පිරෙන විට it is impossible for them to have a fight. ඒ අය අතරේ ගැටීමක් ඇතිව සිටින්න ඉතාමත් අමාරුයි. All fighting is because either one or both of them are not filled with the Holy Spirit. සෑම ගැටීමක් ඇතිවීමේ හේතුව එක්කෝ එක්කෙනෙක් එහෙම නැත්නම් අනිත් එක්කෙනාගේ සිත දැඩි නිසායි. How can anybody filled with the Holy Spirit fight with anyone? යම් කෙනෙක් ශුද්ධාත්මයෙන් පිරීලා කොහොමද කිසි කෙනෙක් එක්ක රණ්ඩු කරන්නේ? In the world, they say we have fallen in love with each other. ලෝකයේ කියනවා යම් කෙනෙක් ප්‍රේමයෙන් බැඳෙන විට යම් කෙනෙක් අතර එකට And they read books about people falling in love with each other. They see cinemas of people falling in love with each other. ඒ අය පොත් කියනවා මේ ප්‍රේම සම්බන්ධ ඇති වෙන හැටි, සිනමා බලනවා මේ ප්‍රේම සම්බන්ධ ඇති වෙන හැටි කොහොමද කියලා. But it doesn't last very long. නමුත් ඒ එච්චර දීර්ඝ කාලයක් පවතින්නේ නැහැ.
lot of husbands and wives who get married because they love one another. ගොඩක් පුරුෂයන් හා බාලයාවන් විවාහ වෙන්නේ එයා එකිනෙකාට ආදරය කරන නිසායි. In 6 months they are fighting with each other. නමුත් මාස 6කට පස්සේ එයා එකිනෙකාට විරුද්ධව සම්දු කරනවා. Because that love disappears. මන්දතේ ප්‍රේමය නැති වෙලා ගිහින්. This love will not solve the problem. මේ ප්‍රේමය කියන එක ප්‍රශ්නේ විසඳන දේ නෙමෙයි. Because it is a human love. ඒක මන්දයට ඒක මානුෂික ප්‍රේමයක්. Do you know the difference between human love and God's love? ඔබ දන්නවද මානුෂික ප්‍රේමය සහ දිව්‍යමය ප්‍රේමය අතර තියෙන වෙනස? There's a lot of difference. ඒ ලොකු වෙනසක් තිබෙනවා. Human love always wants something for itself. මානුෂික ප්‍රේමය කියන එක හැම විටම තමාටම යම් දෙයක් ආයද සිටිනවා නිතරම. So when a boy and girl say they are in love with each other and they want to get married, තරුණයෙක් සහ තරුණියක් කියන විට එකිනෙකාට මම ඔබට ආදරේ කියලා අපිට බඳින්න ඕන කියලා it's something the boy wants from the girl and something the girl wants from the boy. එහෙනම් යම් දෙයක් මේ තරුණයාට අවශ්‍යයි තරුණියගෙන් තරුණියට අවශ්‍යයි තරුණයාගෙන්. And that type of love won't last. එවැනි ප්‍රේමයක් වැඩි කල පවතින්නේ නැහැ. Because it is human. මන්දයත් ඒක ඇවිල්ලා මානුෂික And ප්‍රේමයක්. the fundamental principle of human love is I want to get something for myself. මූලික මූලධර්මය තමයි මානුෂික ප්‍රේමය තුළ යමක් තමාට ලබා ගැනීම. And it's usually what they want is sex and money. සාමාන්‍යයෙන් කියනවා නම් එයාට ලිංගික ආශාදේ සහ මුදලේ අවශ්‍යතාවය තමයි රඳා පවතින්නේ. And when a boy wants to get married, he looks for someone who looks very pretty. තරුණියක් විවාහ වෙන්න බලනකොට හොයනවා ටික ලස්සනෙක් කෙනෙක්. And the girl wants to get married, she looks for somebody who's got money. තරුණියක් විවාහ වෙන්න බලන්නේ මුදල් තියෙන කෙනෙක්ව. That's not good enough for marriage. විවාහයට ඒ තරම් යහපත් නැහැ. It will last 6 months, 1 year. ඒ මාස 6ක් අවුරුද්දක් තිබී ඊට පස්සේ නැති වෙලා යනවා. And they don't divorce, they just fight for the rest of their life. ඒ අය දික්කසාද නොවුනත් ජීවිතයේ ඉතිරි කොටස හැමදාම රණ්ඩු. But God's love is different. නමුත් දෙවියන් වහන්සේගේ ප්‍රේමය ඊට වඩා වෙනස්. And it's very, very few husbands and wives who have learned to love with God's love. මේ දෙවියන් වහන්සේගේ දේව ප්‍රේමයෙන් ප්‍රේම කරන්න ඉතාමත් සුළු විවාහ වෙච්ච යුවල් තමයි ඉගෙනගෙන තිබෙන්නේ. You can't have that without the Holy Spirit. මන්දයත් ශුද්ධාත්මයන් වහන්සේ නැතුව මේ ඔබට ලබා ගන්න බැරි. We cannot produce God's love. අපිට බෑ දෙවියන් වහන්සේගේ ප්‍රේමය අප තුළ නිෂ්පාදනය God කරන්න. has to give it to us. දෙවියන් වහන්සේ අපට දිව යුතුයි. And when God wants to compare His love with something on earth, දෙවියන් වහන්සේට උන්වහන්සේගේ ප්‍රේමය මේ ලෝකයේ යම් දෙයක් සමග සසඳන්න අවශ්‍ය විට He doesn't compare it to the love of a husband and wife. උන්වහන්සේ එය පුරුෂයෙක් සහ භාර්යාවක් අතර තියෙන ප්‍රේමය එක්ක සසඳන්නේ නැහැ. Do you know what is the purest human love? ඔබ දන්නවාද ශුද්ධම මානුෂික ප්‍රේමය කියන්නේ කුමක්ද කියන එක? It's not the love of a husband and wife for each other. ඒක පුරුෂයෙක් සහ භාර්යාවක් අතර තිබෙනා වූ ප්‍රේම සම්බන්ධයක් නෙමෙයි. Because the husband and wife love for each other is very selfish. පුරුෂයෙක් සහ ස්ත්‍රියක් අතර තියෙන ප්‍රේමය ඉතාමත් ආත්මාර්ථකාමී. As I said, selfish means I want something for myself. මම කිව්වක් මේ ආත්මාර්ථකාමී කියන්නේ මට යම් දෙයක් අවශ්‍යයි. God's love does not want anything for itself. උදාහරණයකට දෙවියන් වහන්සේගේ ප්‍රේමය තමා වෙතටම යම් දෙයක් ලැබීම නෙමෙයි. God's love wants to give to the other person. දෙවියන් වහන්සේගේ ප්‍රේමය තව කෙනෙක්ට යමක් දීමයි. So, man's love wants to get, God's love wants to give. ඉතින් මනුෂ්‍යයාගේ ප්‍රේමය ඇවිල්ලා ලබා ගන්න, දෙවියන් වහන්සේගේ ප්‍රේමය කියන්නේ යමක් දීමක්. And almost all human love is to get. ඉතින් බොහෝ දුරට මානුෂික ප්‍රේමය ඇවිල්ලා යමක් ලබා ගන්න පමණයි. Man wants to get the girl wants to get this boy. තරුණයාට අවශ්‍යයි තරුණියව ලබා ගන්න, තරුණියට අවශ්‍යයි තරුණයාගෙන් ලබා ගන්න. Before they get married itself, I can write and tell them your marriage will be a failure. එවිට මට ඒ විවාහ වෙන්න ඉස්සෙල්ලා මට කියන්න පුළුවන් ඒ විවාහය හරියන එකක් නෙමෙයි කියලා. Because there are so many thousands of cases like that, they are all failures. මන්දයත් බොහෝ එවැනි දහස් ගණන් අසාර්ථක වූ සම්බන්ධයන් අපි දකිනවා. It lasts 1 year, 5 years, 10 years.
ඒ අවුරුද්දක් 5ක් එහෙම නැත්නම් 10ක් රඳා පවතී. So that's why nowadays they don't even get married. ඒ නිසා තමයි මේ දවස්වල දැන් විවාහ වෙන්නෙත් නැත්තේ. Because they don't know how long it will last. මන්ද එයාම දන්නේ නැහැ කොච්චරක් කාල මේක පවතීද කියලා. But God's love is not like that. දෙවියන් වහන්සේගේ ප්‍රේමය මෙයාකාර නෙමෙයි. God's love does not want to get anything, it wants to give. දෙවියන් වහන්සේගේ ප්‍රේමය යමක් ලබන්න නෙමෙයි යමක් දෙන පිණිසයි. So remember this one simple thing. ඒ නිසා මේ සරල වූ දේ මතක තබා ගන්න. Human love wants to get, God's love wants to give. මනුෂ්‍ය ප්‍රේමය ඇවිල්ලා යමක් ලැබීම, දෙවියන් වහන්සේගේ ප්‍රේමය ඇවිල්ලා යමක් දීම. Now how can a human being keep on giving and giving and giving and giving? කොහොමද මිනිස්සෙක් දෙමින් නිතරම දෙමින් සිටින්නේ? They may start like that. They may start like that. ඒ වගේ පටන් ගනි. But after some time you get fed up. නමුත් ටික කලකට පස්සේ විඩාවට Then I say I want to get now. ඊට පස්සේ කියන්න කරන දැන් මට ඇති දැන් මට අවශ්‍යයි. Then becomes human love again. ඊට පස්සේ නැවත මනුෂ්‍ය ප්‍රේමයට වැටෙනවා. But I'll give you one example නමුත් මේක උදාහරණයක් දෙන්නම්. of a human love that keeps on giving. නිතරම දිගින් දිගටම දෙන්නා වූ මානසික ප්‍රේමයක්. That's what we read in Isaiah 49. යෙසායා 49 වෙනි පරිච්ඡේදය අපි කියවන්නේ ඒකයි. God compares his love දෙවියන් වහන්සේ උන්වහන්සේගේ ප්‍රේමය සසඳනවා to the love of a mother for a newborn child. අලුත උපන් ලදරුවෙක්ට ඒ මවගේ තියෙන ප්‍රේමයට සසඳනවා එය. That is the highest human love on the face of this earth. මේ පොළොව මතු පිට දකින්න පුළුවන් උසස්ම මානුෂික ප්‍රේමය එයයි. That's the only pure love that you can see on this earth. මේ පොළොව මතු පිට දකින්න පුළුවන් එකම පිරිසිදු ප්‍රේමය එයයි. It's not the love that you see in the cinema, boy, girl and all that. සිනමා එකක තරුණයෙක් තරුණියක් දක්වන ප්‍රේමය නෙමෙයි. The greatest love on the earth is the love of a mother for a newborn baby. මේ පොළොව මතු පිට තිබෙනා වූ උසස්ම ප්‍රේමය ඇවිල්ලා මවක් අලුත ඉපදුන ලදරුවෙක්ට දක්වන ප්‍රේමයයි. And you know how the mother doesn't want anything from the baby. ඔබ දන්නවා මේ මවක් කිසිම දෙයක් ඒ ලදරුවාගෙන් බලාපොරොත්තු වෙන්නේ නැහැ. When the mother has a baby, මවට ලදරුවා ලැබුණු විට it knows that for many years I have to suffer for this child. ඒ මව දන්නවා මේ දරුවා උදෙසා මම අවුරුදු ගාණක් දුක් විඳින්න වෙනවා කියලා. I have to look after it, මට බලා ගන්න ඕන මේ දරුවා. feed it and clothe it, කෑම දෙන්න ඕන, ඇඳුම් අඳින්න ඕන. educate this child. මේ දරුවාට උගන්වන්න ඕනේ. And if it is sick, I have to look after it. රෝගී නම් මට බලා ගන්න ඕන මේ දරුවාව. And for 18-20 years, the mother is just doing all that. අවුරුදු 18ක් 20ක් තිස්සේ මේ දේවල් මම කරනවා ලදරුවාට. What does she get from that මේ කිරීම තුළ child for 20 years? මේ අවුරුදු 20ක් තිස්සේ මේ දරුවාට කරලා ඒ මම ලබන්නේ කුමක්ද? Nothing. කිසි දෙයක් ලබන්නේ නැහැ. Why should anybody love somebody like that to keep on serving 20 years? ඇයි යම් කෙනෙක් එහෙම දෙයක් කරන්නේ කිසි දෙයක් ලබන්නේ නැතුව දිගින් දිගටම දීලා අවුරුදු 20ක් තිස්සේ? The love of a mother, a good mother. සැබෑ වූ මවකගේ ප්‍රේමය එයාකාරයි. There are some bad mothers, I'm not talking about that. සමහර නපුරු මව්වරු ඉන්න මම එයා ගැන නෙමෙයි කතා කරන්නේ. But a good mother is like that. නමුත් යහපත් වූ මවක් එයාකාරයි. Gives, wants nothing in return. කිසිම දෙයක් නැවත බලාපොරොත්තුවක් නැතුව දිගටම දෙමින් Gives the best food to the child and eats the bad food. ළමයාට හොඳම කෑම දීලා ඉතුරු ටික මව කනවා. And when the child is sick, දරුවා රෝගී වුණ විට she wishes I could take the sickness into myself. ප්‍රාර්ථනා කරනවා අනේ මේ රෝගය මා පිට ඇවිල්ලා ලදරුවා සුව වෙනවා නම් කියලා. And it keeps on year after year after year. මේක දිගින් දිගටම කියනවා අවුරුද්දෙන් අවුරුද්දක් පාසා. You never see a love like that between husband and wife. පුරුෂයෙක් සහ භාර්යාවක් අතර මෙවැනි ප්‍රේමයක් අපි දකින්නේ නැහැ. Hearts are hard. මන්දත් අපගේ සිත් දැඩි නිසා. So when God wants to talk about his love, ඉතින් දෙවියන් වහන්සේට අවශ්‍ය වුණ විට he උන්වහන්සේගේ says in ප්‍රේමය ගැන කතා කරන්නේ 49:15, he compares it to the love of a mother for a child. යෙසායා 49:15 උන්වහන්සේ මේක සසඳනවා ලදරුවෙක් කිරිවැරු දරුවෙක් කෙරෙහි ඇගේ මව දක්වන ප්‍රේමයට. So in a home, this is where it must begin. ඉතින් නිවසක මෙතනින් තමයි පටන් ගන්න ඕනේ. That the husband and wife must stop thinking of getting. පුරුෂයා සහ භාර්යාව තමාට කියා ලබා ගන්න කියන සිතුවිල්ල නවත්ත ගන්න ඕනේ.
both must think in terms of how can I give something that will make life better and easier for the other person. දෙන්නම හිතන්න පටන් ගන්න ඕනේ කොහොමද මම දෙන්නේ අනිත් පාර්ශවයට අපි දෙන්නගේ ජීවිතය යහපත් වන පිණිස. But that's very difficult to find on this earth. නමුත් ඒ ඊටමත් අමාරු මේ පොළොව මත පිට දකින්න. It was not possible in the Old Testament. පරණ නියුස්මේ කරන්නම බැරිව තිබුණා. That's why you read through the Old Testament, there's no instruction on husband-wife relationship. ඒ නිසා තමයි පරණ නියුස්මේ මුළුමනින්ම කියවුවොත් කිසිම අවවාදයක් දීලා නැහැ පුරුෂයෙක් සහ භාර්යාවක් අතර සම්බන්ධතාවය ගැන. It only said that a husband must not commit adultery, must be faithful to his wife. ඔබ දන්නවා ඒ සඳහන් කරලා තියෙනවා පුරුෂයෙක් වෛශ්‍යාකම් කරන යුතු නැහැ. නමුත් භාර්යාවට ප්‍රේම කළ යුතුයි කියලා. But when you come to the New Testament, නමුත් අලුත් ගිවිසුමට එන විට it says in the New Testament that a husband must love his wife with God's love. පුරුෂයා තම භාර්යාවට දේව ප්‍රේමයෙන් ප්‍රේම කළ යුතුයි කියලා සඳහන් කරනවා. Ephesians 5 verse 25. එපිස 5:25 වෙනි පදය. Husbands, love your wives as Christ loved the church. ක්‍රිස්තුස් වහන්සේ සභාවට ප්‍රේමක් කළාක් මෙන් පුරුෂයනි ඔබලාගේ භාර්යාවන්ටත් ප්‍රේම කරපල්ලා. So that is the type of marriage there should be in the New Testament. අලුත් ගිවිසුමේ මේ ආකාරයි මෙවි විවාහයේ සම්බන්ධතාවය තිබිය යුත්තේ. How should a husband love his wife? පුරුෂයෙක් කොහොමද තම භාර්යාවට ප්‍රේම කළ යුත්තේ? Christ loved the church. ක්‍රිස්තුස් වහන්සේ සභාවට ප්‍රේම කළාක් මෙන්. Christ does not treat us like slaves. ක්‍රිස්තුස් වහන්සේ අපට වහලුන්ට මෙන් සලකන්නේ නැහැ. He treats us with such respect. උන්වහන්සේ අපට සලකන්නේ මහත් ගෞරවයක් ඇතුව. And a husband must treat his wife with respect. ඒ නිසා පුරුෂයෙක් භාර්යාවට සැලකිය යුත්තේ ගෞරවයක් ඇතුව. He must be the head of the house. ඔව් ඒ නිවසේ හිසව සිටිය යුතුයි. Jesus is our head. He never gives up that position. යේසුස් වහන්සේ අපගේ හිස උන්වහන්සේ කවදාකවත් ඒ ස්ථානය අත්හරින්නේ නැහැ. Jesus doesn't do what we say. We have to do what he says. යේසුස් වහන්සේ කවදාකවත් අපි කියන දේ කරන්නේ නැහැ. අපි උන්වහන්සේ කියන දේ කළේ. So he's the head and the husband must be the head of the house. උන්වහන්සේ සභාවේ හිස නම් ගෙදර නිවසක හිස ඇවිල්ලා පුරුෂයා. It's the what his relationship with us is one of love. නමුත් ඒ සම්බන්ධතාවය එකිනෙකාට ප්‍රේමය මතයි. What should the wife do? ඉතින් භාර්යාව කුමක්ද කළ යුත්තේ? It says here in Titus chapter 2 verse 4. තීතස් දෙවෙනි පරිච්ඡේදයේ 4 වෙනි පදයේ කියනවා. Titus 2 verse 4. තීතස් 2:4 that a woman should love her husband and love her children. ස්ත්‍රිය තම පුරුෂයාටත් දරුවන්ටත් ප්‍රේම කළ යුතුයි කියලා. So she must love her husband and her children. ඉතින් භාර්යාව පුරුෂයාටත් ප්‍රේම කරන්න ඕන, දරුවන්ටත් ප්‍රේම කළ යුතුයි. So that is the relationship we found in the home. Husband loving the wife. ඒ තමයි අපි නිවසක දකින්න සම්බන්ධතාවය. And the wife loving the husband. පුරුෂයා භාර්යාවට ප්‍රේම කිරීම, භාර්යාව පුරුෂයාට ප්‍රේම කිරීම. They're loving their children. ඒ වගේම ඔවුන් දරුවන්ට ප්‍රේම කිරීම. Which type of love? කොයි ආකාර ප්‍රේමයක්ද? Not a love which wants to get and get and get, but a love which wants to give and give and give. ලබන්න කියනා වූ ප්‍රේමයක් නෙමෙයි, දෙන්න කියනා වූ ප්‍රේමයක්. How can we have such a love? We don't have that love. කොහොමද අපි එහෙම ප්‍රේමයකින් ප්‍රේම කරන්නේ? අපිට එහෙම ප්‍රේමයක් නැහැනේ අපිට. Our love is such that we're always thinking, what can I get from somebody? අපේ ප්‍රේමය ඇවිල්ලා නිතරම අපි හිතනවා කාගේ හරි කුමක් හරි කොහොමද ලබන්නේ කියන එක. Even in the church. සභාවෙත් එහෙමයි. We say we love one another, but people are going around thinking, what can I get? How can somebody help me? අපි ප්‍රේම කරනවා කිව්වට අපි එක එක නගිලා බලන්නේ කොහොමද මට යමක් ලබා ගන්න කියලා. That's a human way of living. මේක තමයි මානසික ක්‍රමය ජීවත් වෙන. If we join a church thinking, how can they help me? අපි සභාවකට සම්බන්ධ වුණොත් කොහොමද මට මේගොල්ලන්ගෙන් පීඩක් ලබා ගන්න, ඒගොල්ලෝ කොහොමද මට උදව් කරන්න කියලා හිතාගෙන. That's the wrong way to join a church. ඒ ඇවිල්ලා සභාවකට සම්බන්ධ වීමේ වැරදි ක්‍රමයක්. We must join a church thinking, what can I give to bless the church? අපි සභාවකට සම්බන්ධ වෙන්න ඕනේ කුමක්ද අපට දිව හැක්කේ ආශිර්වාද වෙන පිණිස. Because I've heard so many people complain like this.
මං අහලා තියෙනවා ගොඩක් සෙනග මේ වගේ කම්ප්ලේන්ට් කරනවා. Brother, I went to that church, they don't love me. මම බ්‍රදර් මම ඒ සභාවට ගියා අය මට ප්‍රේම කරන්නේ නැහැ. I tell them, who said they should love you? මම අහනවා කවුද ඔබට කිව්වේ ඒ අය ඔබට ප්‍රේම කරන්න ඕන The කියලා? Bible says you should love them. ඒ වචනේ කියන්නේ ඔබ ඒ අයට ප්‍රේම කරන්න කියලා. Jesus never said, go around and get everybody to love you. යේසුස් වහන්සේ කිව්වේ නෑ වටේ හැමතැනම ඇවිදලා කියලා හැම කෙනාගේම ප්‍රේමය ලබා ගන්න He කියලා. said, love them. යේසුස් වහන්සේ කිව්වේ ඔවුන්ට ප්‍රේම කරන්න. Or they say, oh, I went to this church, nobody's there to help me. එහෙම නැත්නම් කියනවා මම මේ සභාවට ගියා ඒ කවුරුවක්වත් මට උදව් කළේ නැහැ. I say, you shouldn't go to the church for that. මම කියනවා ඔබ ඒක කර ලබා ගන්න සභාවකට යන්න ඕනේ නැහැ. Go to the government or some social service thing and ask them to help you. සෝෂල් සර්විස් එකක් තියෙනවා ආණ්ඩුවේ තැන් තියෙනවා ඒකට ගිහිල්ලා උදව්වක් ලබා ගන්න. Church is not a place to get people to help me. සභාව ඇවිල්ලා අපිට මට පීඩක් ලබා ගන්න තැනක් නෙමෙයි. That will become a dead human church. එහෙම එකක් නෑ ඒක ඇවිල්ලා මරුණා වූ මානසික සභාව. Anybody who joins a church like that will bring death into the church. එවැනි එක්කෙනෙක් සභාවකට සම්බන්ධ වුණොත් ඒ සභාවට මරණය ගේනවා. I must join a church to think, what can I give here? මම සම්බන්ධ විය යුත්තේ සභාවකට කුමක්ද මට මේ සභාවට දිව හැක්කේ Not what කියලා. can I get. මොකද්ද මට ලබා ගන්න පුළුවන් කියන එක නෙමෙයි. All of you should ask yourself. ඔබ සියලු දෙනා ඔබලාගේ අසාගත යුතුයි. Not what you're getting from the church, what are you giving to the church? ඔබ සභාවෙන් මම ලබා ගන්න දේ නෙමෙයි මම කුමක්ද සභාවට දෙන්නේ කියන එක. I'm not talking about money only. මම මුදල් ගැන පමණක් නෙමෙයි කියන්නේ. I'm talking about giving a blessing, helping and doing things where you don't seek anything for yourself. ඔබටම කියා කිසි දෙයක් හිතන්න නැතුව උදව් කිරීමෙන් යාපත් කිරීමෙන් අන් අයට කොහොමද ඔබට දායක වෙන්න පුළුවන් that is කියලා. God's love. ඒ තමයි දේව Now, ප්‍රේමය. how to have this love? දැන් කොහොමද මේ දේව ප්‍රේමය අපි ලබා ගන්නේ? I can't produce it. මට ඒක මගෙන්ම ඉපදී එන එක නෙමෙයි. Any love that comes from my heart is selfish and I think only of what I can get. මොනියම් වූ ප්‍රේමයක් මගේ හදවතින් එනවනම් ඒක ඇවිල්ලා ආත්මార్థකාමී මට යම් දෙයක් ලබා ගන්නා වූ ප්‍රේමයක්. If I get married like that, I will think of what I can get from my wife. මම ආකාරයෙන් විවාහ වුණොත් මම බලාපොරොත්තු වෙන්නේ මගේ භාර්යාවෙන් කුමක්ද මට ලබන්න පුළුවන්. But නමුත් if we are filled with the Holy Spirit, ඔබ ශුද්ධාත්මයෙන් පිරීලා නම් you know what will happen? ඔබ දන්නවද කුමක්ද වෙන්නේ කියලා? Romans 5 and verse 5. රෝම 5:5 පදය. Now this is where I disagree completely with the Pentecostal people and the charismatic people. මෙතන තමයි පෙන්තකොස්ත සහ කැරිස්මැටික් කියන සභාවල් එක්ක මම සම්පූර්ණයෙන්ම එකග නොවන පදය. They say when you're filled with the Holy Spirit, you will speak in tongues. එයා කියනවා නුඹලා ශුද්ධාත්මයෙන් පිරුණු විට නුඹලා අන්‍ය භාෂාවෙන් කතා කරනවා කියලා. I say no. මම කියනවා නෑ කියලා. When you're filled with the Holy Spirit, you'll be filled with the love of God. නුඹලා ශුද්ධාත්මයෙන් පිරුණු විට නුඹලා දෙවියන් වහන්සේගේ ප්‍රේමයෙන් පිරෙනවා. See Romans 5:5. රෝම 5:5 අපි ඒක කියවනවා. The love of God is poured out in our hearts through the Holy Spirit. මක්නිසාද අපට දෙන ලද ශුද්ධාත්මයන් වහන්සේ කරුණ කොටගෙන දෙවියන් වහන්සේගේ ප්‍රේමය අපගේ හෘදවල වගුරුවන ලද්දේය. The Holy Spirit is poured out into my heart. ශුද්ධාත්මයන් වහන්සේ මගේ හදවතට වගුරුවන විට What does He fill my heart with? උන්වහන්සේ කුමකින්ද මගේ හදවත පුරවන්නේ? Love. ප්‍රේමයෙන්. Now, I may also speak in tongues, but that is a small thing. මම අන්‍ය භාෂාවලුත් කතා කරන්න පුළුවන් ඒකයි The අසුරු දෙයක්. main thing is He fills my heart with love. නමුත් ප්‍රධාන දේ ඇවිල්ලා උන්වහන්සේ මගේ හදවත ප්‍රේමයෙන් පුරවනවා. If the Holy Spirit has not filled your heart with love, ශුද්ධාත්මයන් වහන්සේ ඔබගේ හදවත ප්‍රේමයෙන් පුරවලා නැත්තම් which love? මොන ප්‍රේමයෙන්ද? The love of God. දෙවියන් වහන්සේගේ ප්‍රේමය. What is the mark of the love of God? දෙවියන් වහන්සේගේ ප්‍රේමයේ සලකුණ කුමක්ද? It doesn't want to get and get and get. It wants to give and give and give. මේ ප්‍රේමයට අවශ්‍ය නැහැ ලබන්න නමුත් දෙන්නයි අවශ්‍ය. Then my hard heart becomes soft. එවිට මගේ තද හදවත මු르දු වෙනවා. That's the only way. ඒ පමණයි එකම මාර්ගය. That's the only way for our heart to become soft. ඒ තමයි එකම මාර්ගය අපගේ සිත් මු르දු වෙන්න. With the love of God. දේව ප්‍රේමයෙන්. So that's what we need when we are married. ඉතින් විවාහ වෙන විට මේ තමයි අපිට අවශ්‍ය. To have the love of God reigning in our hearts. අපේ ජීවිතය මේ දේව ප්‍රේමයෙන් පාලනය කරන්න නම්
And the first mark of the love of God is it forgives. දේව ප්‍රේමේ පළවෙනි සලකුණ තමයි ක්ෂමාදානය, කමාව දීම. When I come to God, first of all, the first thing I ask Him is for forgiveness. මම දෙවියන් වහන්සේ වෙත එන විට පළමු දේ මම අහන්නේ මට කමා වෙන්න කියන එක. If you are filled with the love of God, you will forgive your wife, you will forgive your husband. ඉතින් ඔබ දෙවියන් වහන්සේගේ ප්‍රේමයෙන් පිරෙන විට ඔබ ඔබගේ පුරුෂයාට භාර්යාවට කමා කරනවා. And that's something we must do to the end of our life. එය අපේ ජීවිතයේ අවසානය දක්වා කළ යුතු දෙයක්. So we can say a spirit-filled person is a person who's filled with the love of God. ඉතින් අපිට කියන්න පුළුවන් ආත්මයෙන් පිරුණා මිනිසෙක් ඇවිල්ලා දේව ප්‍රේමයෙන් පිරුණා මිනිසෙක්. You don't hear much about that in many churches. ගොඩක් සභාවල අපි ඒ අසන්නේ නැහැ. Nowadays most churches only talk about praise and worship and tongues and money and things like that. අද සභාවල ගොඩක් අපිට අසන්න තියෙන්නේ ප්‍රශංසාව, නමස්කාරය, මුදල් ඒවා ගැන පමණයි. So once we have experienced this love of God in our heart, ඉතින් අපි මේ දේව ප්‍රේමය අපගේ හදවතේ අත්දකින්න විට ready to forgive one another අපි එකිනෙකාට කමාව දෙන්න දැන් ලෑස්ති, and help one another, එකිනෙකාට උපකාර කරන්න ලෑස්ති. then we establish a foundation on which we can have children. දැන් අපි ලෑස්ති යම් අත්‍යාරණයක් දාගන්න ළමයි බිහි කරන්න හැකිවන And පරිදි. those children must see the love of God in the parents. ඒ දරුවන් දෙවියන් වහන්සේගේ ප්‍රේමය දෙමව්පියන් තුළ දැකිය යුතුයි. And then we have to bring up our children in godly ways. ඉතින් අපිට දරුවන්ව දෙවියන් වහන්සේගේ මාවත්වල හදා වඩන්න වෙනවා. You know, many people when they get married, they are so selfish. ඔබ දන්නවද බොහෝ අය විවාහ වුණාන් පස්සේ අය කොයිතරම් ආත්මාර්ථකාමීද They කිව්වොත් say, well, I'm in love with somebody, we just get married so because we want to have a lot of fun together. We want to have a lot of fun. සමහර අය කියනවා ඔබ දන්නවද මම විවාහ වුණා අපි ළඟදී විවාහ වුණේ දැන් අපිට ටිකක් විනෝද වෙන්න ඕනේ. I want to show you a verse in Malachi chapter 2. මලාකි දෙවෙනි පරිච්ඡේදයක පදයක් මට පෙන්වන්න කැමතියි. Malachi is the last book of the Old Testament. මලාකි ඇවිල්ලා පරණ ගිවිසුමේ අන්තිම පොත Chapter 2. දෙවෙනි පරිච්ඡේදය. And he tells us in verse 15 හාරස්නේ පදයේ ඒ සඳහන් කරනවා why he made husband and wife one. මනුෂ්‍ය පුරුෂයා භාර්යාවත් එක්කෙනෙක්ව මැව්වේ ඇයි කියලා. In the middle of verse 15. ඒ පදේ මැද භාගයේ සඳහන් වෙනවා Why did he make you one? ඇයි එකෙකු සෑදුවේ කුමක් නිසාද කියලා අහනවා. Because he was seeking for a godly offspring, it says. That means children. මන්ද උන්වහන්සේ භක්තිවන්ත වංශයක් සෙවූ නිසායි. දරුවන්ව සෙවූ නිසායි. Why does God make husband and wife one? ඇයි දෙවියන් වහන්සේ පුරුෂයා භාර්යාව ඒකත්වයකට ගෙනෙන්නේ? Not just to have children. දරුවන් හදන්න පමණක් නෙමෙයි. What does it say here? මොනවද මේ කියන්නේ? Godly children. භක්තිවන්ත දරුවන් හදන්නයි. There's a lot of difference between children and godly children. දරුවන් හා භක්තිවන්ත දරුවන් කියන අතරේ ලොකු වෙනසක් තියෙනවා. Now when children are born into the world, they are not godly. මේ ලෝකයේ දරුවන් ඉපදෙනකොට ඒ අය ඇවිල්ලා භක්තිවන්ත අය නෙමෙයි. All children in the world are the same. ලෝකේ ඉන්න සෑම දරුවෙක්ම එක හා සමානයි. Believers' children, ඇදහිලිවන්තයන්ගේ දරුවන්, unbelievers' children, නොඇදහිලිවන්තයන්ගේ දරුවන් exactly the same. එක හා සමානයි. They fight like anybody else. අනිත් අය වගේ මේ අය සටන් කරනවා. They are selfish like anybody else. ඒ අය අනිත් අය වගේම ආත්මාර්ථකාමී. You can go to some kindergarten class. ඔබ කින්ඩර්ගාර්ටන් ක්ලාස් එකකට ගියොත් You see the children behaving. ඒ ළමයි කොහොමද හැසිරෙන්නේ කියලා බලන්න. Watch them. ඒ දිහා තියා බලාගෙන ඉන්න. Can you tell me who is the believer's child and who is the unbeliever's child? ඔබට කියන්න පුළුවන්ද කවුද ඇදහිලිවන්තයාගේ දරුවා කවුද නොඇදහිලිවන්තයාගේ දරුවන් කියලා? Who is the atheist child and who is the Muslim's child and who is the Christian child? කවුද දේව භක්තිකයන්ගේ දරුවන් කවුද මුස්ලිම් කවුද ක්‍රිස්තියානියාගේ දරුවන් කියලා They කියන්න are පුළුවන්ද? all the same. ඒ අය ඔක්කොම එක හා සමානයි. Particularly when they are small. When they are small. ඒ අය පොඩි කාලේ But as they grow up, නමුත් ඒ අය වර්ධනය වෙනකොට there should be a difference. නමුත් මේ වෙනසක් තිබිය යුතුයි. Why? ඇයි ඒ? Because the parents are now training the child.
මන්ද දෙමව්පියන් දැන් දරුවන්ව පුරුදු පුහුණු So, කරනවා. in a 2-year-old child, you may not see much difference between Christian and other children. ඉතින් ක්‍රිස්තියානි හා ක්‍රිස්තියානි නොවන දරුවන් අතර අවුරුදු 2ක ළමයි අතරේ කිසි වෙනසක් ඔබට දකින්න බැරි වෙයි. By the time that child is 7 or 8 years old, there should be a real difference between the Christian child and all the other children. නමුත් අවුරුදු 7ක් 8ක් වෙන වයස් වන කාලයේදී ලෝකයේ දරුවන් සහ ක්‍රිස්තියානියාගේ දරුවන් අතර සැබෑ වෙනසක් දැකිය යුතු වෙනවා. By the time the child is 12 or 13, there should be a tremendous difference between a Christian child and a non-Christian. අවුරුදු 12ක් 13ක් වෙන කාලයේදී මහත් වෙනසක් දකින්න තිබිය යුතුයි ක්‍රිස්තියානි හා ක්‍රිස්තියානි නොවන දරුවෙක් අතර. Now, here is how the Bible describes the heart of all children. මේ දේව වචනේ මේ ආකාරයෙන් තමයි සෑම දරුවෙක්ගේම හදවත ගැන සඳහන් කරන්නේ. Proverbs chapter 22. හිතෝපදේශ 22 වෙනි පරිච්ඡේදයේ Proverbs chapter 22. හිතෝපදේශ 22 වෙනි පරිච්ඡේදය Verse 15. 15 වෙනි පදය. What is inside the heart of a child? ළමයෙකුගේ සිතේ මොකක්ද ඇතුලේ තිබෙන්නේ? Foolishness. මෝඩකම. And it is not just lying there. It is not just lying in the heart. ඔව් ඒක හදවතේ තිබෙනා පමණක් නෙමෙයි. It says it's bound up there. It's all. සිත ඇතුලේ තියෙනවා පමණක් නෙමෙයි. ඒ කියන්නේ ඒක බැඳිලා තියෙනවා කියලා. It's closely stuck there. ඒ ඊටමත් ළඟින් බැඳිලා තියෙන කියලා කියනවා සිතේ මෝඩකම. You know, it's not something which is just lying there and you can take it out. මේ වගේ නිකන් එක දෙයක් මෙතන තිබිලා එළියට ගන්න පුළුවන් විදිහට නෙමෙයි ඒක It's තියෙන්නේ. all mixed up. ඒක සම්පූර්ණයෙන්ම බැඳිලා Foolishness. තියෙන්නේ. මෝඩකම. How to drive out this foolishness from the heart? කොහොමද මේ සිතේ බැඳිලා තියෙන මෝඩකම ඉවත් කරන්නේ? Can you reach the heart? ඔබට පුළුවන්ද මේ සිතට ඇතුල් වෙන්න? We must give them God's word in their heart. අපි ඒ අයගේ සිතට දේව වචනය දිය යුතුයි. Here it says, the rod of discipline will remove it far from him. මේ සඳහන් වෙන දඬුවම් කිරීමේ ඉපල එය ඔහුගෙන් දුරු කරයි. In the New Testament, අලුත් ගිවිසුමේ here it says only one thing, discipline. Here it says only the rod of discipline. මෙතන කියනවා දඬුවම් කිරීමේ ඉපල පමණයි. එක දෙයයි කියන්නේ. So, all of parents just pay attention. ඒ නිසා සෑම දෙමව්පියෙක්ම මේකට අහුම්කම් දෙන්න. And those who are going to be parents must also pay attention. දෙමව්පියන් වෙන්න යන අයත් මේ ගැන ඉතාමත් සැලකිලිමත් වන්න. Because it's better to know this before the child is born. මම දැන් දරුවා ඉපදෙන්න කලින් මේ දැනගෙන සිටීම ඉතාමත් වැදගත්. However holy you may be, ඔබ කොයිතරම් ශුද්ධ වුණත් your child will have foolishness in its heart. ඔබේ දරුවාගේ සිතේ මෝඩකම බැඳිලා තිබෙනවා. And it is your responsibility to drive that foolishness out of the heart. ඉතින් ඒ ඔබගේ වගකීම මේ මෝඩකම ඉවත් කර ගැනීම මේ සිතේ. If you are living before Christ came, before the Holy Spirit came, ශුද්ධාත්මයන් වහන්සේ ක්‍රිස්තුස් වහන්සේ පැමිණෙන්න කලින් ඔබ ජීවත් වුණා නම් then it says here there is only one method. එතකොට ඒ සඳහන් වෙන එකම එක ක්‍රමයයි එක තියෙන්නේ කියලා. Take the rod, දණ්ඩක් අරගෙන hit him at the back, ඉපලක් අරගෙන පිටිපස්සට ගහන්න. and from there there is a connection to the heart. Foolishness goes out. ඒන් අදවතට සිතට බැඳීමක් තියෙනවා සම්බන්ධකමක් තියෙනවා ඒන් ඒ මෝඩකම ඉවත් වෙනවා It's කියලා. true. ඒ සැබෑයි. It's connection from the backside right up to the heart. එහෙම පිටිපස්සට ගහනකොට ඒ කනෙක්ට් වෙනවා මේ සිතට ඒ ඉවත් වෙනවා. You don't hit the heart, you hit the back and the foolishness goes out of the heart. සිතට නෙමෙයි ඔබ ගහන්නේ පස්සපතට. එතකොට ඒ මෝඩකම ඉවත් This is වෙනවා. not my idea, this is what's written in the Bible. මගේ අදහස නෙමෙයි ඒක දේව වචනේ තියෙන අදහස. And it says it'll remove it far from him. එහෙම පමණක් නෙමෙයි කියන්නේ ඒක ඉතාමත් But- ඈත් වෙනවා කියලා දුරු වෙනවා කියලා. In the New Testament, නමුත් අලුත් ගිවිසුමේ there are two things mentioned. කාරණා දෙකක් සඳහන් වෙනවා. So you don't have to use the rod so Inside. much if you do the first thing properly. පළවෙනි දේ ඔබ හරියට කරනවා නම් ඔබට වැඩි දුරට ඉපල පාවිච්චි කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. Ephesians 6. එපිස 6 So remember what you read in Proverbs 22? මතක තබා ගන්න කුමක්ද හිතෝපදේශ 22 කිව්වේ කියලා What is that? The rod of discipline. දඬුවම් කිරීමේ ඉපල Now Proverbs 6. Sorry, Ephesians 6. එපිස 6 Verse 4.
හතරවෙනි පදය. Fathers, don't provoke your children to anger. පියවරුනි Ephesians 6 verse 4. එපිස 6:4 පියවරුනි නුඹලාගේ දරුවන්ට කෝප නූපදවා. But what should you do? නමුත් ඔබ කුමක්ද කළ යුත්තේ? Now see two things. දැන් මෙතන කාරණා දෙකක් තියෙනවා බලන්න. Not only discipline. ඔවුන් වැරදි හරිගස්සනවා පමණක් නෙමෙයි. Bring them up in the discipline and instruction of the Lord. ස්වාමීන් වහන්සේගේ හික්මවීමෙන්ද අවවාදයෙන්ද ඔවුන් ඇති කරපාලා. So, how to drive out the foolishness in children's hearts today? ඉතින් අද කොහොමද දරුවන්ගේ සිතේ මෝඩකම ඉවත් කරන්නේ? First, පළවෙනි දේ give them the instruction from the word. ඒ අයට අවවාදයන් දෙන්න ඕන දේව වචනේ. We must keep on putting that God's word into their heart. අපි දිගින් දිගටම දෙවියන් වහන්සේගේ වචනය ඔවුන්ගේ සිත්වලට දමමින් සිටින්න ඕනේ. We must show them how Jesus lived as a little child. යේසුස් වහන්සේ කුඩා දරුවෙක් ලෙස කොහොමද ජීවත් වුනේ කියන එක එයාට අපි පෙන්වන්න ඕනේ. How did Jesus live when he was 4 or 5 years old? අවුරුදු 4-5 වයස කාලේ යේසුස් වහන්සේ කොහොමද ජීවත් වුනේ? He obeyed Joseph and Mary. යෝසෙෆ් සහ මාරියාට උන්වහන්සේ කීකරු වුණා. So we teach our children ඉතින් අපි අපේ දරුවන්ට උගන්වනවා what it says here in verse 2, honor your father and mother. දෙමව්පියන්ට මවටත් පියාටත් ගෞරව කරන්න උගන්වන්න. You know what we should teach our children? ඔබ දන්නවද අපි කුමක්ද අපි ගෙන්විය යුත්තේ කියලා අපේ දරුවන්ට? Not ABC first of all. ABC නෙමෙයි පළමුවෙන්ම. That can come later. ඒක පස්සේ එන දෙයක්. First, පළවෙනි දේ when they are 2 years old, they don't know ABC. අවුරුදු දෙකක් වයසේදී එයා දන්නේ නැහැ ABC. When they are 1 year old, what do they know about ABC? අවුරුද්දක් වයසේදී මොනවද ඒගොල්ලෝ දන්නේ ABC ගැන? But when they are 1 year old, නමුත් එයා අවුරුද්දක් වයසේ ඉන්නකොට you can teach them to honor their father and mother. ඔබට පුළුවන් වුන්ට උගන්වන්න පියාටත් මවටත් ගෞරව කරන්නේ කොහොමද කියන එක. Yeah, it's possible. ඒ කරන්න පුළුවන්. How do you teach them to honor father and mother? කොහොමද ඔබ උගන්වන්නේ පියාටත් මවටත් ගෞරව කරන්නේ මේ That වයසේදී? means when the father or mother says no, that means no. එනම් මව හෝ පියා නැහැ කියලා කිව්වොත් ඒ නැහැ විය යුතුයි. We have a little grandson who's about 1 year old. අපිට ඉන්නවා මුණුබුරෙක් අවුරුද්දක් වයස ඇති. And I was amazed. At that age, I saw he understood the word no. මම හරි පුදුමාකාරයි ඒ වයසේදී ඔහු තේරුම් අරන් තියෙනවා නැහැ කියන වචනේ අර්ථය. I was very happy to see that his father taught him the meaning of no. මම ඉතාම සන්තෝෂයි ඒ මුණුබුරාගේ පියා උගන්වලා තියෙන දරුවාට නැහැ කියන වචනේ When he අර්ථය. goes near something and you say no, ඉතින් ඔව් යම් ස්ථානයකට ගිහිල්ලා අපි කිව්වොත් නැහැ කියලා after a few times he understands what no means. If you don't obey, then you'll get something. ටික වෙලාවකින් අපි ඔහු තේරුම් ගන්නවා ඔබ කීකරු නැත්නම් ඔහු යමක් ලබයි කියලා. Very quickly he knows what no means. ඉතින් ඔහු ඉතාමත් ඉක්මනින් දන්නවා නැහැ කියන එකේ අර්ථය මොකක්ද When he කියලා. goes near something which is dangerous for him, ඉතින් ඔහුට ඉතාමත් භයංකර වූ යම් දෙයකට ඔහු ලං වෙන විට I say no, මම කියනවා නැහැ කියලා but he doesn't go there. ඔහු යන්නේ නැහැ එහාට. Then when I'm not looking, මම ඉතින් ඊට පස්සේ නොබලා ඉන්න විට he'll go near there ඔහු ඒ ළඟට යනවා. and he look to see. ඊට පස්සේ ඔහු හැරලා බලනවා. Am I seeing him? මම දකින්නවද ඔහුව කියලා. Yes, I'm seeing you. ඔව් මම දකින්නවා ඔබව. No. නැහැ කියලා කියනවා. Turns it. නැවත හැරෙනවා. I was amazed. මට හරි පුදුමයි. He understands it. ඔහු දන්නවා මේ නැහැ කියන වචනේ. That is one of the first things you have to teach children. දරුවන්ට කියන්නේ යුතු පළවෙනිම දෙයින් එකක් තමයි ඒක. For their protection. ඒ අයගේ ආරක්ෂාව When උදෙසා. they take a knife, ඒ අය පීයක් put ගන්නකොට their hand into the plug point, ප්ලග් පොයින්ට් එකට ඇඟිල්ල දානකොට we have to teach them. අපිට යුතුයි උගන්වන්නේ. Obey your daddy and mommy because that is good for you. Otherwise you'll die. ඔබගේ මවටත් පියාටත් කීකරු වීම උගන්වන්නේ. එහෙම නැත්නම් ඔබ මැරෙනවා Otherwise කියන්නේ. you'll hurt yourself. එහෙම නැත්නම් ඔබට තුවාල කරගන්නවා. That's a wonderful thing if we can teach our children obedience. කීකරුකම ඉතාමත් යහපත්ම දෙයක් අපේ දරුවන්ට උගන්වන්න පුළුවන්. Say, if they don't obey, then we have to give discipline. හිතමු අපි දරුවන් කීකරු වෙන්නේ නැත්නම් එතකොට තමයි අපිට
තරවටුව අවශ්‍ය වෙනවා. Instruction and discipline. අවවාදය ඊට පස්සේ තරවටුව. See, in our church in Bangalore, අපේ සභාවේ බැංගලුරු වල as soon as possible, we teach our children to sit with their father and mother. පුළුවන් තරම් ඉක්මනින් අපි උගන්වනවා ඒ අයට මව පියා සමග වාඩි වෙන්න. When they are very small, naturally 1 year old and all, they'll cry. අවුරුද්දක් වයසේ ඉන්නකොට ස්වභාවයෙන්ම ඔවුන් අඬනවා. But by the time they're about 3 year old, they can sit. නමුත් අවුරුදු 3ක් වෙනකොට එයාට පුළුවන් එක තැන ඉඳගෙන ඉන්න. It just requires a little bit of discipline. ඒට අවශ්‍ය අවවාදයක් පමණයි ටිකක්. And today, if you come to our church, අද ඔබ අපේ සභාවට ආවනම් maybe 80 small children there, ඒ පොඩි දරුවන් 80ක් විතර ඉන්නවා. not one of them will move. එක්කෙනෙක්වත් නැගිටලා ඇවිදින්නේ නැහැ. They will sit there for 2 hours. එයා පැය දෙකක් තිස්සේ ඉඳගෙන ඉන්න එක තැන. Instruction. ඒ ඇවිල්ලා අවවාදය. Taught them. අපි උගන්වලා තියෙනවා. Taught their parents. ඒ දෙමෝපියන්ට අපි උගන්වලා තියෙනවා. Your children respect the teachers in school and sit quietly for 3-4 hours. ඔබේ දරුවන් ඉස්කෝලේ ගුරුවරයාට ගරු කරලා පැය 3-4 එක තැන ඉඳගෙන ඉන්නවා. Why can't they sit respecting God for 2 hours in a meeting? ඇයි ඒ ඇයට බැරි දෙවියන් වහන්සේට ගෞරව දීමෙන් රැස්වීමක පැය දෙකක් එක තැන ඉඳගෙන ඉන්න? Which school do you find 5-year-old children running around all over the place the whole time? කොයි ඉස්කෝලේද ඔබ දකින්නේ අවුරුදු 5ක් වයසේ ළමයෙක් හැමතැනම ඇවිදින්න නිතරම ඇවිදින්න ඉන්නවා? That must be a useless school. කිසිම වැඩක් නැති ඉස්කෝලයක් වෙන්න And තියෙනවා. a church where people and children are running around all the time is a useless church. සභාවකුත් ඒකාකාරීමයි. ළමයි හැමතිස්සෙම එහාට මෙහාට දුවනවා නම් ඒ ඇවිල්ලා කිසි වැඩක් නැති සභාවක්. I never allow children that ill to run around. මම කිසි විටක ඉඩ දෙන්නේ නැහැ දරුවන්ට එහෙම ඇවිදින්න I said, හැමතැනම. you can sit quietly in school respecting your teacher, sit quietly in the church respecting God. මම උන්ට කියන්නේ ඔයාලට ඉස්කෝලේ රෙස්පෙක්ට් ගන්න පුළුවන් නම් ටීචර්ස්ලාට සභාවෙත් ඒ වගේ ඉන්න පුළුවන්. And sometimes it is the parents who need the discipline, not the children. සමහර විට මේ ඩිසිප්ලින් අවශ්‍ය වෙන්නේ දෙමව්පියන්ට. දරුවන්ට නෙමෙයි. Many parents are like that. ගොඩක් දෙමව්පියෝ ඒ වගේ. They don't care for their children. එයා එයාගේ දරුවන් ගැන සලකන්නේ නැහැ. They just allow their children to do all kinds of things. දරුවන්ට ඕනෑම දෙයක් කරන්න ඉඩ හරිනවා. I had 4 boys. මට පිරිමි ළමයි 4 දෙනෙක් ඉන්නවා. From childhood, they grew up in our church. පුඩි ලදරු කාලේ ඉඳන් අපේ සභාවේ ළමයි හැදුනේ. We were very strict with them. අපි තාමත් දරුණුයි ඇත් එක්ක. Today, they are grown up අද ඒ අය වර්ධනය වෙලා ලොකු වෙලා and they're all following the Lord. ඒ අය සියලු දෙනාම ස්වාමීන් වහන්සේව අනුගමනය Do you කරනවා. want your children to follow the Lord? ඔබට අවශ්‍යද ඔබගේ දරුවන් ස්වාමීන් වහන්සේ අනුගමනය කරන්න? Teach them to obey daddy and mommy when they are 1 year old. අවුරුද්දක් වයස් කාලේදී ඔවුන්ට උගන්වන්න මවටත් පියාටත් ගෞරව කරන්න. Teach them to sit and respect God in the church. සභාවේ ඉඳගෙන ගෞරව කරන්න උගන්වන්න දෙවියන් වහන්සේ. Now, we can't stop them crying. They may be hungry, they may be having pain. That's okay. අපිට බෑ අඬන එක නවත්තන්න. එයාට බඩගිනි ඇති අමංකම් ඇති. That's not serious. ඒ තරම් ප්‍රශ්නයක් නෙමෙයි. But when they grow up and they are disobedient, they are a very bad testimony. නමුත් එයා වර්ධනය වෙනකොට එයාගේ අකීකරුකම ඇවිල්ලා ඊටම අයහපත් සාක්ෂියක්. It's a bad testimony on the parents. ඒ දෙමෝපියන් ගැන ඊටම අයහපත් සාක්ෂියක්. That means the parents don't fear God. ඒකෙන් වෙනුකන දෙමෝපියෝ දෙවියන් වහන්සේට බය නැහැ කියන එක. So I believe that we need to if you teach your children to fear God, one day when they are 17-18 years old, they will respect you. මම මේකේ අර්ථවත් කරන්න ඔබගේ දරුවන්ට ඉගෙනුවොත් දෙවියන් වහන්සේට කීකරු වීම ගැන අවුරුදු 17 කෙනෙකුට ඒ අය ඔබට ගෞරව කරනවා. If you don't teach them to obey you when they are small, ඒ අය පොඩි කාලේ ඔබට කීකරු වීම ඔබ ඉගෙනුවේ නැත්නම් if ඔබට you don't teach them to respect God when they are small, ඒ අය පොඩි කාලේ දෙවියන් වහන්සේට ගෞරව කරන්න ඉගෙනුවේ නැත්නම් when they are 17-18 years old, ඒ අය අවුරුදු 17-18ක් වයස් වෙනකොට they will be rebellious against their parents. දෙමෝපියන්ට කැරලිකාර වෙනවා. And particularly nowadays, the world is so bad. විශේෂයෙන්ම මේ කාලේ මේ ලෝකේ තාම නපුරුයි. They will learn all types of bad habits in their school and college. ඉස්කෝලවල වල ඒ අයගේ සියලුම જાතියේ නපුරු පුරුදු ඉගෙන ගන්නවා ඒ අය. How to bring up godly offspring. කොහොමද දේව භක්තික වංශයක් ගොඩනගන්නේ? Instruction අවවාද and discipline. ඒ වගේම හික්මවීම අවශ්‍යයි. Instruction අවවාද from God's word දේව වචන තුලින් and discipline. හික්මවීම. If they don't obey, they have to be taught to obey.
එයා කීකරු වෙන්නේ නැත්තම් එයාට ගැන්වේ යුතුයි කීකරු වෙන්නේ කොහොමද කියන එක. Because if they learn to honor their father now, මන්ද දැන් එය පියාට ගරු කරන්න ඉගෙන father and ගන්න. mother, මවට හා පියාට ගරු when කරන්න they ඉගෙන grow ගන්න. up, එයා වර්ධනය වුණ විට they will learn to honor God. එයා දෙවියන් වහන්සේට ගෞරව කරන්න පුරුදු වෙනවා. If they don't honor father and mother now, දැන් එයා දෙමව්පියන්ට ගෞරව කරන්නේ when නැත්නම් they grow up, they won't honor God also. එයා වැඩි වර්ධනය වුණාට පස්සේ දෙවියන් වහන්සේට ගෞරව කරන්නේ නැහැ. And then you will have to shed many tears for your children. එවිට ඔබගේ දරුවන් කෙරෙහි ඔබට ගොඩාක් කඳුළු හලන්න වෙනවා. I have seen Christians for the last 45 years. මගේ පසුගිය අවුරුදු 45 තිස්සේම ක්‍රිස්තියානියව දැකලා And තියෙනවා. I have seen so many parents shedding tears for their children. එයාගේ දරුවන් ගැන බොහෝ දෙමව්පියන් කඳුළු හලන එක මම දැකලා තියෙනවා. Because මන්දය when they were small, they never gave them instruction. එයා in God's කුඩා word. කාලේදී දේව වචනයෙන් එයාට අවවාද දීලා නැති The නිසා. parents never read God's word themselves. පියවරු දෙමව්පියන් ඔවුන්ටම දේව වචනේ කවදාවත් They කියවලා were නැහැ. watching television and cinemas and all that, එයා ටෙලිවිෂන් එක සිනමා ඒ වගේ ගොඩාක් දේවල් බලනවා. and no time for the Bible. දේව වචනේ කියවන්න වෙලාවක් නැහැ. How can such children grow up to fear God? ඉතින් එවැනි පෞඩ කොහොමද දරුවන් දෙවියන් වහන්සේට බයව ගොඩනගන්නේ? They'll grow up just like the people in the world, එයා මේ ලෝකයේම අය වගේමයි ගොඩනගන්නේ. just coming to church on Sunday morning ඉරිදා උදේට නිකන් සභාවට එනවා. and living a godless life the rest of the week. මුළු සතිය පුරාම දෙවියන් වහන්සේ රහිත ජීවිතයක් ගත කරනවා. If they see you when the children are in home, එයා in your දැක්කොත් home, ඔබගේ නිවසේ ඉන්නව දරුවන් එයා දැක්කොත් and in your home the children see father and mother are just criticizing all the other people in the church, ඔබේ නිවසේ දෙමව්පියන් එක එක්කෙනාව සභාවේ අයව විවේචනය කරන එක දරුවන් දුටුවොත් they will have no respect for the church. එයා සභාව ගැන කිසිම ගෞරවයක් නැති වෙනවා. And one day they'll go right out into the world. ඉතින් යම් දවසක එයා කෙලින්ම ලෝකෙට යනවා. Whose fault is it? කාගේද වරද්ද? Parents. දෙමව්පියන්ගේ. Now there may be some things wrong in your church. සමහර දේවල් වැරදි දේවල් තියෙන්න පුළුවන් ඔබගේ සභාවේ. I will tell you, father and mother, talk about it alone. Don't let your children listen to it. මම පියමම ඔබට කියන්නම් ඔබ ඒ ගැන කතා කරන්න තනියම ළමයි එක්ක කතා කරන්න එපා. Why should those small children listen to the problems in your church? ඔබේ සභාවේ ප්‍රශ්න ඇයි මේ කුඩා දරුවන් අහුම්කම් දෙන්නේ? That's too heavy for them. එයාට ඒක බර වැඩි. It's like putting a 30-kilo suitcase on their head. ඒක හරියට කිලෝ 30ක සූට්කේස් එකක් උන්ගේ ඔළුව මත තියනවා වගේ. Aren't you a foolish father to put a 30-kilo suitcase on a child's head? ඔබ ඇවිල්ලා අඥාන පියෙක් නෙමෙයිද දරුවෙක්ගේ ඔළුව මතට කිලෝ 30ක සූට්කේස් එකක් තබන්න. Don't let your children listen to the problems there are in the church. සභාවේ එන්නව ප්‍රශ්න දරුවන්ට ඇහෙන්න ඉඩ තියන්න එපා. Talk among the older people and solve the problem. වයෝවෘද්ධ අයත් එක්ක වයසක අයත් එක්ක කතා කරලා ඒ ප්‍රශ්න විසඳන්න. If the problem is so bad, please leave that church and find another church. ඒ ප්‍රශ්නේ එතරම්ම අමාරු නම් කරුණාකරලා ඒ සභාව අතහැරලා තව සභාවක් හොයාගන්න. Don't keep on sitting in the church criticizing year after year after year. නමුත් සභාවේ ඉඳගෙන අවුරුදු පතා විවේචනය කරමින් ඉන්න එපා. I wouldn't do that. මම ඒ කවදාවත් There's කරන්නේ nothing wrong in leaving a church සභාවක් අතහැර යෑමේ කිසි වරදක් නැහැ. if you find a better one. ඊට වඩා හොඳ සභාවක් ඔබට හම්බුණා නම්. I've left many churches in my life. I've left many. මම ගොඩක් සභාවල් අත්හැරලා තියෙනවා මගේ ජීවිතේ. I started in a church which was like the Roman Catholic. මම පටන් ගත්තේ රෝමන් කතෝලික සභාවක් වගේ එකක. Praying to Mary, praying for the dead, that type of church. ඒ මරණීය වූ සභාවක් මම හිටියේ. Should I stay there? මම එහි සිටිය යුතුද? No, I left it. නෑ මම ඒක අත්හැරියා. Then I took baptism and I joined another church. මම බෞද්ධිස්මේ ආර තවත් සභාවකට ගියා. They did not believe in being baptized in the Holy Spirit. ඒ අය සුද්ධාත්ම බෞද්ධිස්මේ විශ්වාස කරපු නැති නිසා මම ඒකත් අත්හැරලා ගියා. So the more truth I got, I wanted to go to a church which believes the whole truth. සත්‍ය මම ලබන්න මට අවශ්‍ය වුණා ගොඩක් සත්‍ය ප්‍රකාශ වෙන ස්ථානයකට There's යන්න. nothing wrong in going when you discover something more of truth. බොහෝ සත්‍ය ඔබට ලැබෙන විට ඒ ස්ථානයකට සභාවකට යෑම කිසි වරදක් It's නැහැ. not just sitting in one church and just criticize. නමුත් ඉඳගෙන සභාවක ඒ සභාව විවේචනය කිරීම ඉතාමත් වැරදි. Somebody told me, යම් කෙනෙක් කිව්වා මට, Brother Zac, you're so unstable. You're always leaving one church, going to another church. සහෝදර සැක් ඔබ හරිම අස්ථිරයිනේ. ඔබ එක සභාවක ඉඳලා සභාවක් යනලා තව එකකට යනවානේ. I said I was always unstable. මම කිව්වා මම හැම විටම අස්ථිරයි. I left first standard and went to second standard.
I left the first standard. මම පළවෙනි පන්ති අත්හැරලා දෙවෙනි පන්තියට ගියා. And from second standard I left that and went to third standard. මම දෙවෙනි පන්තියේ ගියා ඒක අත්හැරලා මම තුන්වෙනි පන්තියට ගියා. And from third standard I left it and went to fourth standard. මම තුන්වෙනි පන්තියේ ඉඳන් හතරවෙනි පන්තියට ගියා. I'm not like these good stable people who remain in first standard all their life. මම මේ අර හොඳ අය වගේ නෙමෙයි මුළු ජීවිත කාලෙම පළවෙනි පන්තියෙම ඉන්නවා. You want to be like that? ඔබට අවශ්‍යද ඒ වගේ ඉන්න? You want to remain in the kindergarten all your life? ඔබට අවශ්‍යද කින්ඩර්ගාර්ටන් එකේ මුළු ජීවිත කාලෙම ඉන්න? Or you want to move on with God? එහෙම නැත්නම් ඔබට දෙවියන් වහන්සේත් එක්ක ඉදිරියට යන්න අවශ්‍යද? I always wanted to be in the best church that I can find in my town. මගේ නගරේ මට හොයාගන්න පුළුවන් හොඳම සභාවේ ඉන්නයි මම ආසයි. If that is the best church, why should I join this one? මේක නම් හොඳම සභාවේ ඇයි මම මේකට සම්බන්ධ වෙන්නේ? Don't you want to send your children to the best school? ඔබ කැමති නැද්ද හොඳම ඉස්කෝලේට ඔබගේ දරුවන්ව යවන්න? When you want to go to a hospital, don't you go to the best hospital? ඉස්පිතාලේ යනකොට ඔබ කැමති නැද්ද හොඳම ඉස්පිතාලයකට යන්න? Why not go to the best church? ඇයි එනම් හොඳ සභාවකට යන්නේ නැත්තේ? Which can lead you to live a godly life. ඔබව මඟ පෙන්වන්නා වූ දේව භක්තික ජීවිතයකට. The best church is not a big church. හොඳ සභාව කියන්නේ ලොකු සභාවක් නෙමෙයි. A hospital may be a big hospital, but it may not be a good hospital. හොස්පිටල් එකක් ලොකු හොස්පිටල් එකක් වෙන්න පුළුවන් නමුත් ඒක හොඳම හොස්පිටල් එක නෙමෙයි. The school may be a big school, but it may not be a good school. ඉස්කෝලේ ඇවිල්ලා හොඳ ලොකු ඉස්කෝලයක් වෙන්න පුළුවන් ඒක නමුත් හොඳම ඉස්කෝලේ නොවෙන්න පුළුවන්. Church may be a big church, but it may not be a good church. සභාවක් ඇවිල්ලා ලොකු එකක් වෙන්න පුළුවන් නමුත් ඒක හොඳම සභාව නොවෙන්න පුළුවන්. So we must teach our children ඉතින් අපි ඉගෙනවිය යුතු අපේ දරුවන්ට spiritual values from the time they are small. ඒ පොඩි කාලයේ සිට ආත්මික වැදගත්කම් එයාට ගෙන්විය යුතුයි. And we have to take a lot of time with them. එයාත් සමග බොහෝ කාලය ගත යුතුයි අපි. And that is especially the responsibility of the father. ඒ ප්‍රධාන වශයෙන්ම පියාගේ වගකීම. And if the father is too lazy, then the mother must do it. පියා ඊටමත් කම්මැලි නම් මව ඒ ස්ථානයේ ගත යුතුයි. Some fathers are very lazy. සමහර පියවරු හරිම කම්මැලි. They don't take any time to teach their children God. එයාගේ දරුවන්ට උගන්වන්න කිසි දෙවියන් වහන්සේගෙන් උගන්වන්න කිසිම කාලයක් ගන්නෙ නැහැ. Who does it say should give this instruction in Ephesians 6:4? එපිස 6:4 කවුද මේ අවවාදයන් දිය යුත්තේ කියලා සඳහන් කරන්නේ? It doesn't say parents. ඒ සඳහන් කරන්නේ දෙමව්පියන් කියලා. It says father. ඒ කියන්නේ පියවරුනි. Why? ඇයි ඒ? Because the father is the head of the house. මන්ද පියා තමයි නිවසේ හිසව සිටින්නේ. He is the one who must teach the children godly ways. ඔහු තමයි ඒ දරුවන්ට දෙවියන් වහන්සේගේ මාවත් උගන්වන්නේ. But if the father is a useless father, නමුත් ඒ පියා කිසි වැඩකට නැති පියෙක් නම් then the mother must do it. එසේනම් මව ඒ ස්ථානයේ ගත යුතුයි. Spend time with the children. ළමයි සමග කාලය ගන්න. Instruct them. එයාට අවවාද දෙන්න දෙවියන් වහන්සේගේ මාවත්. I don't mean only the stories. මම කියන්නේ නැහැ කතන්දර පමණක් ගැන නෙමෙයි මම කියන්නේ. Principles of God's word. නමුත් දේව වචනේ මූල ධර්මයන් ගැන. You know, the other day somebody was asking me. යම් දවසක මගෙන් එක්කෙනෙක් ඇහුවා In these Western countries there are so many celebrations they have. මේ බටහිර රටවල ලොකු ලොකු උත්සවයන් තිබෙනවා. Which are worldly. ඒවා ලෞකික ඒවා. In America. ඇමරිකාවේ in the month of October every year. හැම අවුරුද්දේම ඔක්තෝබර් මාසයේ they have a day when all the children will dress up like demons and like devils. හැම දරුවෙක්ම යක්කු වගේ ඇඳගෙන යන දවසක් තියෙනවා. And they'll go from house to house and collect chocolate. එයා ගෙයින්කට ගිහිල්ලා චොක්ලට් එකතු කරනවා. So what should a Christian do? ඉතින් ක්‍රිස්තියානිකාරයෙක් කුමක්ද කළ යුත්තේ? All the children are doing that. When all the children are හැම දරුවෙක්ම මේක කරන විට say no, I will not allow my children to dress up like that. ඒකේ මම ඉඩ හරින්නේ නැහැ මගේ දරුවන්ට ඒ වගේ අඳින්න. And the children don't know. ළමයි දන්නේ නැහැ. The children say, why can't we do it? ළමයි ආන ඇයි අපිට ඒක කරන්න බැරි? Say, because we are different. ඒතර කියන්නේ අපි වෙනස්. We don't do what the other people do. අන් අය කරන්නව දේ අපි කරන්නේ නැහැ. Jesus Christ is our God. ජේසුස් වහන්සේ අපගේ දෙවියන් වහන්සේ. Their God is the devil. එයාගේ දෙවියන් වහන්සේ ඇවිල්ලා යක්ෂයා. Let them follow their God. එයාගේ දෙවියන්ව අනුගමනය කරන්න යට ඉඩ අරින්න. They will go to be with their God for eternity. එයාගේ දෙවියන්ගේ සමග සදා කාලය ගත කරන්න යනවා. We are to be different. නමුත් අපි වෙනස් විය යුතුයි. Just like Jesus when he was a little boy. යේසුස් වහන්සේ පොඩි දරුවෙක් ඉන්න When he කාලේ went to the school.
උන්වහන්සේ ඉස්කෝලේ ගිය විට he was different from the other boys. අනිත් අයත් එක්ක උන්වහන්සේ වෙනස්. He won't fight with the others. උන්වහන්සේ කාත් එක්ක රණ්ඩු He වුණේ. won't make fun of all the other children. අනිත් අයත් එක්ක ඒ හැම විවුලක්ම කරගන්න ගියේ නැහැ. He would have been so different. උන්වහන්සේ ගොඩක් වෙනස් වෙන්න ඕන. That's what we must teach our children. මේ තමයි අපි දරුවන්ට ඉගෙනවිය යුත්තේ. Be different from the others. අනිත් අයගෙන් වෙනස් වෙන්න. Help the poor. අසරණ අයට පීඩවන්න. I used to ask my little children when they were going to school. මගේ දරුවන් ඉස්කෝලේ යනකොට මම එයාගෙන් අහනවා. I said, when Jesus went to school, when Jesus was a යේසුස් small boy, වහන්සේ පොඩි දරුවෙක් ඉන්නකොට ඉස්කෝලේ යනකොට I said, who do you think he would make friends with? මම අහනවා ඔබ හිතන්නේ කාත් එක්කද ඒ යේසුස් වහන්සේ මිත්‍ර වෙන්න ඇත්තේ කියලා. You think he'll make friends with only the rich children? ඔබ හිතනවාද මේ යේසුස් වහන්සේ පොහොසත් අයත් එක්ක ඔක්කොම යාළු වෙන්නේ නැති කියලා? I think he would make friends with the poor children. මම හිතනවා එහෙම නෙමෙයි. ඊටමත් අසරණ අයත් එක්ක වහන්සේ යාළු වෙන්නේ If නැති. there was a little lame child who couldn't walk properly, I think Jesus would have become his friend. එහෙම නැත්තම් හරියට ඇවිද ගන්න බැරි අපගත ළමෙක් එක්ක යාළු වෙන්නේ නැති යේසුස් So I වහන්සේ. say, you be like that. මම කියනවා ඔබත් ඒ වගේ වෙන්න. Make friends with the poor and the lame and the weak in your class. අසරණ දුර්වල දරුවන් ළමයි එක්ක ඔබ මිත්‍රකම් ඇති කරගන්න. And if you're good at mathematics, ඔබ හොඳට මැත්ස් වලට දක්ෂ නම් go and sit with some boy who is poor in mathematics and help him. මැතමැටික්ස් වලට ඉතාමත් දක්ෂතාවයක් නැති ළමයෙක් එක්ක ඉඳගෙන ඔහුට උදව් කරන්න උදව් කරන්න. That is practical Christianity. ඒ තමයි ප්‍රායෝගික ක්‍රිස්තියානිකම. So we must teach our children how Jesus would do it when he was small. ඉතින් අපි අපේ දරුවන්ට උගන්වන්න ඕනේ යේසුස් වහන්සේ කොහොමද කරන්නේ කරන්න ඇත්තේ උන්වහන්සේ කුඩා වෙනකොට. Instruction. අවවාද. Then, now and then, once in a while, we may have to discipline them. ඉතින් සමහර විට ඉඳලා හිටලා අපිට ඒ විට හික්මවීමුත් දෙන්න අවශ්‍ය වෙනවා. Our children will grow up in the church to be a very good testimony. ඒ විට අපගේ දරුවන් සභාවක ඉතාමත් යහපත් සාක්ෂියක් ඇති අය විදියට වර්ධනය වෙනවා. The father will also have a ministry in that church. ඒ විට ඒ පියාට සේවයකුත් ලැබෙනවා ඒ සභාවේ. Because they will see how you brought up your children. මන්දන්නේ අය දකින කොහොමද ඔබ දරුවන්ව ගොඩනගලා තියෙන්නේ කියලා. Don't be worried so much about the children's outward appearance. දරුවන්ගේ පිටස්තර ස්වභාවය ගැන තරම් කනස්තරට බල වෙන්න එපා. I mean, if they are girls, they must dress modestly. That is, of course, right. ඒ දැරියන්න ගෑනු ළමයි නම් ඒ අය හරි විදිහට අඳින්න ඕනේ ගැත්ත. They should not dress like all the film stars and the models in the world. මේ ලෝකේ ඉන්න ෆිල්ම් ස්ටාර්ස්ලා මොඩල්ස්ලා වගේ කවදාකවත් අඳින්න යුතු නෑ අය. That is all right for all the godless girls. ඒක හොඳයි දෙවියන් වහන්සේ නැති ළමයින්ට. In the church, girls should not dress like that. නමුත් සභාවේ ගෑනු ළමයි කවදාකවත් එහෙම අඳින්න යුතු නැහැ. Otherwise, it's not the color of our dress or the type of our shoes that makes us spiritual. එහෙම නැත්නම් මේ පාට අපේ සපත්වේ පාටවත් ගෞමේ පාටවත් ඒකින් අපව ආත්මික කරන්නේ නැහැ. It's the heart. හදවතයි. So that's the instruction we're going to give them. ඒ තමයි අපි දිය යුතු අවවාද. Now this is so important. මේ ඊටම වැදගත්. Because a church will become strong only if the homes are strong. මන්දයා සභාව ශක්තිමත් වෙන්නේ නිවෙස් ශක්තිමත් නම් පමණයි. How strong is this church? මේ සභාව කොයිතරම් ශක්තිමත්ද? You can't just count the people and say we're so strong. ඔබට ගණන් කරලා කියන්න බෑ ඉන්න සෙනග අපි අර ශක්තිමත් කියලා. Shall I tell you how strong this church is? මම කියන්නද මේ සභාව කොයිතරම් ශක්තිමත්ද කියලා? How good is the relationship between husbands and wives in this church? මේ සභාවේ ස්වාමි පුරුෂයාත් භාර්යාවත් අතර තියෙන සම්බන්ධතාවය කොතරම් යහපත් විදිහට තියෙනවද? How obedient are the children to the parents in this church? මේ සභාවේ දෙමව්පියන්ට දරුවන් කොයිතරම් කීකරු වෙනවද? That is the strength of this church. ඒක තමයි සභාවේ ශක්තිය. If the husbands and wives don't love one another, ස්වාමි පුරුෂයාත් භාර්යාවත් එකිනෙකාට ප්‍රේම කරන්නේ the නැත්නම් children are all disobedient and wayward, දරුවන් අකීකරුව පාර දරුවන් මෙන්න හැසිරෙනවා නම් then this church is not a strong church. එවිට මේ සභාව සවිමත් සභාවක් නෙමෙයි. It's not number of people. සෙනග නෙමෙයි, ගාන නෙමෙයි. Quality of the home. නිවසේ ක්වලිටි එක තමයි වැදගත්. Do your children, are they God-fearing? ඔබේ දරුවන් දේව භක්තිකද? That's why we have to begin very early. ඒසා තමයි අපි පටන් මුලදීම පටන් ගත We යුතුව have to be තිබෙන්නේ. very patient with our children. අපේ දරුවන් සමග ඉතාමත් ඉවසීමෙන් යා යුතුයි. It may take many years to bring them up, but then we will reap a good fruit when they grow up. ඒ අය වර්ධනය වෙලා එන්න ගොඩක් කල්ලායි. නමුත් වර්ධනය වුණාම හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. Even if you can't preach,
ඔබට දේශනා කරන්න බැරි වුණා. You can build the church by bringing up your children properly. ඔබේ දරුවන් හරියට ගොඩනැගීමෙන් ඔබට සභාව ගොඩනගා ගන්න පුළුවන්. There was a woman called Eunice. යුනිකේ කියලා ස්ත්‍රියක් හිටියා. Her husband was an unbeliever. ඇගේ පුරුෂයා ඇවිල්ලා නොයදිකාරේ. He had no time for the family. He was a businessman. ඒ මිනිස්සයා බිස්නස් කරන එක්කෙනෙක් එයාට වෙලාවක් තිබුණේ පවුල බලන්න. Eunice had a little baby called Timothy. තිමොති කියලා මේ යුනිකේට හිටියා පුතෙක්. She brought him up in the fear of God all by herself. ඇගේම ශක්තිය නෑම ඒ දරුවව දේව භය යටතේ ගොඩ නැගුවා. The father was making money. පියා මුදල් උපයමින් සිටියේ. When Timothy was about 18, 19 years old, තිමොති අවුරුදු 18ක් 19ක් කියන්නේ වයස ඇති වෙන්න විට the apostle Paul saw him in a church one day. පෞල්තුමා දවසක් දැක්කා මේ තිමොතිව සභාවක ඉන්නවා. Paul said, "This is a fine Christian man. පෞල්තුමා කිව්වා මෙයා ඉතාමත් යහපත් ක්‍රිස්තියානියෙක්. I want him to work with me." මට අවශ්‍යයි ඔහු මාත් සමග වැඩ කරන්න. And he grew up and became an apostle. ඔහු වර්ධනය වෙලා වැඩි වෙලා අපොස්තලවරයෙක් බවට පත් වුණා. Who trained him? කවුද ට්‍රේන් කළේ මේ දරුවව? His mother. ඔහුගේ මවයි ට්‍රේන් කළේ. You train your son and daughter like that, ඔබේ දරුවා දැරියව ඒ ආකාරයෙන් ඔබ පුරුදු පුහුණු කළොත් you can build a church. ඔබට පුළුවන් සභාව ගොඩනගන්න. Timothy's mother never preached in the pulpit. තිමොතිගේ මම කවදාකවත් පිටකේ දේශනා කළේ නැහැ. But what a tremendous work she did by bringing up one son. කොයිතරම් පුදුමාකාර ක්‍රියාවක් ඇය කළේ පිටකේ දේශනා කළේ නැහැ. But what a tremendous work she did by bringing up one son. කොයිතරම් පුදුමාකාර ක්‍රියාවක් ඇය කළේ එක දරුවෙක්ව ගොඩනැගුවා. It's a great blessing to have children in the church. දරුවන් සිටීම ඉතාමත් ආශිර්වාදයක් සභාවක. Because they are going to be the next generation. මන්ද ඒ අය Be witnesses for the Lord. ඒ අය ඊළඟ පරම්පරාවෙන් යනවා යේසුස් වහන්සේගේ සාක්ෂිය. Let's pray. අපි ආඥා කරමු. Heavenly Father, ස්වර්ගීය පියාණනි, apply these truths to our lives. මේ සත්‍යයන් අපගේ ජීවිතයට අතුල් කළ මැනව. Lord, we pray that each of us will be able to bring up our family in a God-fearing way. ස්වාමිනී, අපි ආඥා කරනවා අපි එකිනෙක කෙනාට දේව භයෙන් යුක්ත වූ පවුලක් ගොඩනගන්න හැකියාව ලබා දෙන්න. In Jesus' name. අපි යේසුස් වහන්සේගේ නාමයෙන් ඉල්ලා සිටිනවා ස්වාමී. ආමේන්.